ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ ඊළඟ JavaScript වීඩියෝ එකට. අද අපි කතා කරන්න හදන්නේ JavaScript syntax ගැන. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපි programming language එකක අපි සාමාන්‍ය program එකක් කරා යනකොට ඒ programming language එක අපිට දීලා තියෙනවා rule set එකක්. ඒතට ඒ rule set එක අපි හරි විදිහට follow කරන්න ඕනේ අපේ program එක හරියට develop කරන්න නම් ඒ වගේම අපිට ඕන විදිහට run කරගන්න නම්. අපි අද කතා කරන්න හදන්නේ මොනවද මේ rules විශේෂයෙන්ම JavaScript වල තියෙන කියලා. ඒතර ඔයාලා දන්නවා අපි සාමාන්‍යයෙන් JavaScript එකක් එහෙම නැත්නම් JavaScript application එකක් ලියනකොට අපිට පුළුවන් මෙහෙම .js කියන extension එක තියෙන file එකක අපේ JavaScript code එක ලියන්න යන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් මම මෙතන index.js කියලා දාලා තිබ්බට ඔයාලට කැමති නමක් දීලා ඒක .js කියන extension එකකින් තියෙනවා නම් මේක ඇතුළේ ඔයාලට JavaScript file එකේ ඔයාලට JavaScript code එක ලියන්න යන්න පුළුවන්. අනිත් විදිය තමයි ඔයාලා දන්නවා අපේ වෙබ් බ්‍රවුසර් එකට අපි HTML කෝඩ් එකක් ලියනකොට ඔයාලා දන්නවා අපි මේ විදිහට ලියන්නේ කියලා. අපේ HTML වීඩියෝ සීරීස් එක ෆලෝ කරත් ඔයාලට හොඳටම තේරෙවි මේ ගැන. එතකොට මෙතනදී ඔයාලා දන්නවා අපි ඒ වගේම කතා කරා මීට කලින් වීඩියෝ කියන්නේ පළවෙනි JavaScript වීඩියෝ එකේ අපි කතා කරා කොහොමද JavaScript වැඩ කරන්නේ කියලා අපේ වෙබ් බ්‍රවුසර් එකේ. හරිද? එතකොට එතනදී මම පැහැදිලි කරලා තියෙනවා කොහොමද ඇත්තටම JavaScript කෝඩ් එකක් අපේ වෙබ් බ්‍රවුසර් එකේ වැඩ කරන විදියට එනකම්ම අපේ කෝඩ් එක වෙබ් බ්‍රවුසර් එකට එන්නේ ඒක අපි දෙන ඉන්ස්ට්‍රක්ෂන් වලට අදාළ කරන විදිහට කොහොමද වැඩ කරන්නේ කියලා මම ඒකේ පැහැදිලි කරලා තියෙනවා හොඳට. ඒ වීඩියෝ එක ඔයාලා බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලන්න. එතන මෙතනදී මම කියන්න දන්නේ අපි කොහොමද ඇත්තටම වෙබ් බ්‍රවුසර් එකට JavaScript කෝඩ් එකක් කියන එක තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට අපිට ඕන කරන ඉන්ස්ට්‍රක්ෂන් දෙන්නේ කියලා. දැන් අපි කතා කරා අපිට මේ ඕන නම් එහෙම JS කියන එක්ස්ටෙන්ෂන් එක තියෙන ෆයිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක අපිට අපේ HTML එක ඇතුලේ මේක ලියන්න පුළුවන්. අද මම කතා කරන HTML ෆයිල් එක ඇතුලේම ලියන දේවල්. නමුත් අපි ඉස්සරහට අපි කතා කරමු වෙනම ෆයිල් එකක ලියලා අපි කොහොමද JavaScript ලියන්නේ කියන එක. හරි. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් HTML ෆයිල් එක ලියනකොට HTML ෆයිල් එකේ ඔයාලා content එක add කරගෙන යනකොට body tag එක පාවිච්චි කරන තැන එහෙම නැත්නම් අපි body tag එක ඇතුලේ අපිට පුළුවන් අපිට ඕන කරන content එක දෙන්න. ඒ කියන්නේ අපි මොන හරි මේකේ ගහන text එකක් තියෙනවා නම් ඒ ගහන දේ ඔයාලට මේ විදිහට වෙබ් බ්‍රවුසර් එකේ බලා ගන්න පුළුවන්. ඒක body tag එක ඇතුලේ ගහන HTML elements ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි මම මේක ඇතුලේ JavaScript වලට අදාළව ඔයාලා දන්නවා සාමාන්‍ය මේ JavaScript වල මෙන්න මේ console එක පාවිච්චි කරලා අපි මොනවා හරි print කරනවා නම් හරි තව එක දේවල් අපිට කරන්න පුළුවන්. ඒ මොන හරි දේවල් කරනවා නම් JavaScript වල තියෙනවා අපිට පුළුවන් console කියන එක පාවිච්චි කරන්න. console.log කියලා ගහුවත් අපිට සාමාන්‍යයෙන් කරන්න ඕනේ අපි දෙන message එක. මම කිව්වොත් එහෙම hello js කියලා මෙන්න මේක ඇතුලේ දෙන message එක print කරන්න ඕනේ console එකේ. ඒ කියන්නේ මෙන්න මෙතන inspect ගිහිල්ලා ඔයාලට මේ console කියන tab එක select කරලා මෙතෙන්ට එන්න පුළුවන්. එතකොට මේක JavaScript ඇතුලෙන් JavaScript විදිහට run වෙනවා නම් ඔයාලට ඇත්තටම මෙන්න මෙතනදී ඒක පේන්න ඕනේ. දැන් මම මේක save කරොත් එහෙනම් ඔයාලට පේනවා ඇති. ඒක කෙලින්ම print උනේ මෙතන. ඒ කියන්නේ අපේ web page එක ඇතුලේ තමයි print උනේ. අපේ console එකේ ආවේ නැහැ. අනිත් එක තමයි මෙතන console.log කියන එක එහෙන් පිටින්ම මෙතන මම ලියපු එක ඒ විදිහටම ටෙක්ස්ට් එකක් වගේ මෙතන print වුණා. මේ විදිහට display වෙනවා අපිට. ඒක නිසා අපිට පේන දේ මේක JavaScript එකක දෙන්නේ නෙමෙයි රන් කරන්නේ. සාමාන්‍ය web page එකේ තියෙන ටෙක්ස්ට් එකක් විදියට. හරි. එතකොට web browser එකේ කොහොමද අපි JavaScript එක අඳුරගන්නේ? ඒක web browser එක අඳුරගන්න පුළුවන් වෙන විදිහට අපි දෙන්න නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් පළවෙනි එක තමයි අපි කියන්න ඕනේ ඒක script tag එකක් ඇතුලේ තියෙන්න ඕනේ කියලා. මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට පේනවා ඇති ඒක web page එකෙන් එක ගැලවිලා ගිහිල්ලා අපේ console එකට. ඒ කියන්නේ ඇත්තටම JavaScript එක execute කරන්න පුළුවන් වෙන level එකේ එයා console එකේ එක hello.js කියන එක print කරා. එතකොට ඔයාලා දන්නවා ඔයාලට පේනවා මෙතනදී JavaScript code එකක් වගේ HTML එක ඇතුලේ ලියනවා නම් ඔයා script කියන tag එක ඇතුලේ තමයි ඔයා ලියන දේක් ලියන්න ඕනේ. JavaScript වලට සම්බන්ධව. එතකොට අනිත් දේ තමයි මේ JavaScript කියන එක අපිට කොහෙද ෆයිල් එකේ දාන්න පුළුවන්. දැන් මම මෙතන මේ body tag එක ඇතුලේ දැම්මා. දැන් මම ඇවිල්ලා body එකෙන් පිට මේ HTML tag එක ඇතුලේ දානවා මේ විදිහට. එතකොටත් ඔයාලට බලා ගන්න පුළුවන් response එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකේ විදිහටම පේනවා. එතකොට මම මේක කට් කරගෙන ඇවිල්ලා මම ඇවිල්ලා මෙතනට දාලා බලනවා. එතකොටත් ඔයාලට පේනවා ඇති ඒත් ඒක display වෙනවා. එතකොට මම ඒක කට් කරලා අරගෙන ඒ වගේම මම ගිහිල්ලා මම මේ head එක ඇතුලට දානවා. මේ විදිහට. එතකොට ඒත් ගැටලුවක් නැහැ ඔයාලට ඒකේ විදිහට පේනවා. එතකොට ඔයාලට පේනදි සාමාන්‍ය HTML ෆයිල් එකක් ඇතුලේ අපිට script tag එක ඕන තැනක දාන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට ඕනම තැනක script tag එකක් තියන්න පුළුවන්. හැබැයි ගොඩක් වෙලාවට අපි JavaScript develop කරනකොට මේ HTML page එකක් ඇතුලේ ගොඩක් අය recommend කරන දේ තමයි head කියන tag එක ඇතුලේ JavaScript code එක දාන්න කියන එක. හරි. දැන් අපි දන්නවා මේ විදිහට අපිට පුළුවන් JavaScript script කියන
ටැග් එක ඕපන් කරලා අපිට පුළුවන් JavaScript ඉනිෂියේට් කරන්න. ඒ වගේම ඔයා දන්නවා සාමාන්‍යයෙන් මේ ස්ක්‍රිප්ට් ටැග් එක ඕපන් කරනකොට ඔයා දැකලා ඇති ගොඩක් වෙලාවට දැකද මෙතන lang කියලා එකක් දානවා. ඒ කියන්නේ language එක මොකක්ද කියන එක. එතකොට ඔයාලා මේකේ තියෙනවා JavaScript කියලා තමයි ගොඩක් වෙලාවට ඔයාලා දැකලා තියෙනවා. මේ console එක මෙතන මෙහෙම තියන්න. එතකොට output එකට පේන්න හින්දා අනිත් එක තමයි type කියන එක. මේව ඇත්තටම attributes වෙන මේ script tag එකට තියෙන. මේ දෙකට අමතරව තව attributes ගොඩක් තියෙනවා. එතන ඒ වුණාට ඔයාලා ගොඩක් වෙලාවට මෙන්න මේ language එක සහ type එක මොකක්ද කියන එක ඔයාලා ගොඩක් වෙලාවට දැකලා ඇති. එතකොට මම මෙතන text කියලා දාම මේ ඔයා උදාහරණයක් විදිහට හිතන්න type එක text එකේ මම නිකන් image වගේ type එකක් දැම්මා කියලා මේ විදිහට. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන මගේ script එක නැතුව ගියා. හරිද? ඒ කියන්නේ මේක ඇත්තට මේකේ print වෙන්නේ නැහැ. ඒ කියන්නේ අදාළ කරන වෙබ් බ්‍රවුසර් එකේ ඉන්ටර්ප්‍රිටර් එකට ඒක අඳුර ගන්න බෑ JavaScript කෝඩ් එකක් විදිහට. එතකොට මේක ඇත්තටම JavaScript කෝඩ් එකක් වෙන්න නම් අපි ඇත්තටම script tag එකේ type එකත් text JavaScript කියන type එකෙන් වෙන්න ඕනේ. ඇත්තටම ඔයා මේක දැම්මේ නැත්නම් එයා by default එක JavaScript එකක් විදිහට identify කරගන්නවා. මේක මේ විදිහට language එක වගේ එකක් දාන්න හේතුව තමයි ඔයාලා දන්නවා JavaScript කියන්නේ එක scripting language එකක් විතරයි වෙබ් එකට. වෙබ් බ්‍රවුසර් එක run කරන. එතකොට Microsoft ලගේ JavaScript කියලා තව එකක් තියෙනවා. ඒ වගේ scripting languages ගොඩක් තියෙන්න පුළුවන්. එතකොට අපි සාමාන්‍යයෙන් අපේ කෝඩ් එක ලියන JavaScript වලින් නම් අපි කියන්න ඕනේ මොන language එකකින්ද අපි ලියන්නේ. ඒකේ language එකේ type එක මොකක්ද කියන එක. මේක අපි දැම්මේ නැත්නම් ඒක by default JavaScript වලින් run වෙනවා. ඒක නිසා ඔයාලට මෙතනදී විශේෂයෙන්ම මේක දාන්න ඕන කියන එකක් නැහැ. ඔයාලට run කරගෙන යන්න පුළුවන්. ඇත්තටම දැන් modern browsers වල ඒක support කරන නිසා. නමුත් ඔයා මේ ගැන දැනුවත් ඉන්නවා නම් ගොඩක් හොඳයි. හරි. ඒක තමයි පළවෙනි දේ. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් JavaScript කෝඩ් එක ලියනකොට අපි දන්නවා මම උදාහරණයක් විදිහට ගන්න මම මෙන්න මේ කියන එක මම අයින් කරන්න. එතකොට අපිට සම්පූර්ණයෙන්ම JavaScript වලින් එන output එක බලා ගන්න පුළුවන් වෙන නිසා. එතකොට ඔයාලා දන්නවා අපි සාමාන්‍යයෙන් script tag එකක් ඇතුලේ අපිට ලියන්න පුළුවන් ඔයාලා අපේ React video series එකේ DOM සහ virtual DOM කියන දෙක අතර තියෙන වෙනස ගැන කතා කරන වීඩියෝ එක බැලුවා නම් මේ ඉහළ තියෙන link එකෙන් ඔයාලට පුළුවන් ගිහිල්ලා ඒක ගැන පොඩ්ඩක් තව බලලා ඉන්න. ඔයාලා බැලුවේ නැත්නම් එතනදී ඇත්තටම අපි explain කරනවා මොකද්ද DOM එක කියන්නේ, මොකද්ද virtual DOM එක කියන්නේ වගේ කියන දේවල්. ඒක ඇත්තටම React වලට සම්බන්ධ නිසා තමයි අපි එතනදී ඒක explain කරේ DOM එක සහ React DOM එක ගැන. එතකොට ඔයාලා සාමාන්‍ය DOM එකක් ගැන විස්තර ටික දැනගත්තට පස්සේ ඔයාලා දන්නවා මේ document කියන්නේ මොකක්ද කියන එක. එතකොට අපි සාමාන්‍ය document එකේ අපි write කියන එක method එකක් විතර අපි අරගෙන අපි මේ write කියන method එකට call කරලා අපි මොන හරි දෙකක් දීලා hello world කියලා මම දෙන්න. මේ වගේ අපි text එකක් දුන්නොත් එහෙම අපිට ඒක මෙන්න මේකේ print කරගන්න පුළුවන් මේ විදිහට. එතකොට මේක JavaScript වලින් තමයි දැන් මේ print උනේ. මොකද මම පාවිච්චි කරේ document කියන එක. document කියලා කියන්නේ මම simple කිව්වොත් එහෙම අර වීඩියෝ එකේම තියෙනවා වගේම මෙන්න මේ කියන page එකට තමයි අපි document කියලා refer කරන්නේ. එතකොට අපිට ඒක JavaScript වලින් අපිට document කියන එක හරහා අපිට මෙන්න මේ document එක access කරන්න මේ DOM කියන concept එකේදී එයාලා අපිට අවස්ථාව සලසලා දීලා තියෙනවා. ඔයාලට ඒක ගැන විස්තර බලා ගන්න පුළුවන්. මම කලින් කිව්ව වීඩියෝ එකේදී. එතකොට මෙතනදී ඔයාලට පේන්නේ නැති මම JavaScript මේ විදිහට write කියන එක පාවිච්චි කරලා මෙහෙම මොන හරි text එකක් මම දුන්නොත් ඒක අපිට මෙතන print වෙනවා. කිසි ගැටලුවක් නැහැ. එතකොට මම මේකම මේ විදිහටම copy කරලා අරගෙන මම ආයෙ පාරක් මේ line එක මේ විදිහටම දාලා මම save කරොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙතන අපේ output එක නැති වුණා. එතකොට මෙතන පෙන්නනවා uncaught syntax error එකක් තියෙනවා. එයා කියන්නේ unexpected identifier කියලා. එතකොට මොකක්ද ඒ කියන්නේ? ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතනත් රතු පාට line එකක් පෙන්න editor එකෙන්. ඔයා එතනට cursor එක අරන් ගියොත් කියනවා semicolon expected කියලා. එතකොට ඇයි මේ semicolon expected කියලා කියන්නේ? අපි සාමාන්‍යයෙන් programming language එක අපි මෙන්න මේ එක line එක අපි දෙන්නේ program එකට අදාළ කරන instruction තමයි දෙන්නේ. ඔයා මෙන්න මේ instruction වලට execute වෙගෙන යන්න ගිහිල්ලා මට මේ ඕන කරන output එක දෙන්න කියන එක තමයි අපි සාමාන්‍යයෙන් computer program එකක් අපි කරන්නේ. එතකොට අපි එහෙම program එකක් කරනකොට අපි දැනගන්න ඕනේ අපේ හරියටම statement එක මොකක්ද කියන එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් code එකක් ලියාගෙන යනකොට පළවෙනි statement එක මේක, දෙවෙනි statement එක මේක, තුන්වෙනි statement එක මේක කියන එක අපි clearly define කරන්න ඕනේ program එකක් හරියට run වෙන්න නම්. ඒක ඇත්තටම ඒතකොට JavaScript වලදී අපි මේ rules වලට සම්බන්ධව කතා කරොත් එහෙම අපි කියන්න ඕනේ අපේ syntax, ඒ කියන්නේ අපේ අදාළ කරන statement එක ඉවර වෙන්නේ කොතනින්ද? පටන් ගන්නෙ කොතනින්ද කියන එක යාලට අපි හරියට කියන්න ඕනේ. එතකොට එක දෙයක් තමයි අපි සාමාන්‍යයෙන් මේ එකම line එකේ අපි statement ගොඩක් ලියාගෙන යනවා නම්
අපිට පුළුවන් මේ semicolon එක පාවිච්චි කරලා අපිට statement එකක් separate කරන්න පුළුවන් statement දෙකක් විදියට. එතකොට ඔයාලට පේන්නේ නැද්ද කිසි ප්‍රශ්නයක් නැහැ. මේකෙන් එන hello world මම මෙතනට ඕනනම් දාන්නම් 1 කියලා. ඊට පස්සේ ඔයාලට පේන්නේ නැද්ද ඊළඟ එකේ hello world 2 කියන එක මෙතන මේ browser එකේ පොඩි නිසා මේක මේ පහළට වැටිලා පේන්නේ. එතකොට ඔයාලට පේන්නේ නැද්ද දෙවෙනි එක hello world කියන එක විදියට පේනවා. එතකොට ඔයාලට පේන්නේ නැද්ද අපිට semicolon කියන එක පාවිච්චි කරලා මේ statement දෙකක් වෙන් කරන්න පුළුවන්. දෙකක් නෙමෙයි ගොඩක් වුණත් ඔයා මේක line එකේ ලියලා යනවා නම් ඔයාලට semicolon එක අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ statement separate කරන්න. හැබැයි ඔයාට පුළුවන් මේ වගේ දෙයක්ත් කරන්න. ඔයා මේ semicolon එක පාවිච්චි කරන්නේ නැතුව ඔයා මේක මේ විදිහට තියලා ඔයාලට පේන්නේ නැති අපි එකක් නම් තියෙන්නේ එතනින් එහාට අපි semicolon එක දැම්මම නැත්නම් එයා output එක දෙනවා. හේතුව තමයි එයාට මේක එක statement එකක් විදිහට තේරුම් ගන්න පුළුවන් වෙනම කිසිම දෙයක් මේක ඇතුලේ නැති නිසා. ඒක නිසා එයා ඒක print කරනවා. හැබැයි මම මේක enter කරලා new line එකට ඇවිල්ලා මම මේක paste කරොත් එහෙම කරලා මම ආයේ මේක save කරොත් එහෙම ඔයාලට පේන්නේ නැති අපේ කලින් output එක. මේ කියන්නේ අපේ expected output එක මෙතන තියෙනවා. කොහොමද අපේ පළවෙනි එකකින් එන output එකයි දෙවෙනි එකකින් එන output එකයි මේ විදිහට තියෙනවා. එතකොට මම මේකට තව hello world 2 කියන එකක් දාගන්න. එතකොට අපිට පැහැදිලි වෙන්නේ. එතකොට මේ විදිහට තියෙනවා. එතකොට ඔයාලට පේන්නේ නැති අපි semicolon එක දැම්මේ නැතත් new line එකකින් දැම්මොත් එහෙම එයා මේ program එක හරියට identify කරගත්තා. run වෙන්න ඕන කරන ස්ටේට්මන්ට් එකක් විදියට. එතකොට JavaScript වල තියෙන අනිත් rule එක තමයි ඔයා එක ස්ටේට්මන්ට් එකක් ලියනවා නම් new line එක ලියන එකක් start වෙන්නේ අලුත්ම ස්ටේට්මන්ට් එකක් විදියට. එතකොට ඔයාට semicolon එක මෙතනදී මේ විදිහට කරනවා නම් පාවිච්චි කරන්න ඕනෙම නැහැ. ඒ කියන්නේ ගොඩක් කලට ඒක අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි. නමුත් ඔයාට හොඳ ප්‍රැක්ටිස් එකක් විතර JavaScript develop කරනකොට semicolon එක පාවිච්චි කරන්න මතක තියාගන්න. ඒකෙන් ඔයාට ගොඩාක් ඉස්සරහට වෙන්න පුළුවන්. ප්‍රශ්න මග හැරෙන්න පුළුවන්. ඒ කියන්නේ bugs එන දේවල් ඔයාට සමහරලාට මේ semicolon එක හින්දා හිතන්න බැරි විදියට ඔයාට ප්‍රශ්න එන්න පුළුවන් ඉස්සරහට. ඒක නිසා ඒක ගොඩක් කලාවට වැදගත්. ඔයා එක statement එකක් ඉවර කරනවා නම් semicolon එකෙන් එක ඉවර කළා දාන්න. ඒක නිසා ඒක rule එකක් විදියට මතක තියාගන්න. හැබැයි ඔයා දන්න දේ තමයි ඔයාට ඒක අත්‍යවශ්‍යම නැහැ. ඔයා line by line ඔයා separate කරලා statement හරියට program එකට instruction දෙනවා නම් කියන එක. එතකොට අනිත් දේ තමයි අපි දන්නවා සාමාන්‍යයෙන් දැන් ඔයාලට පේන ඇති මෙන්න මේ script එක මේ script tag එක ඇතුලේ අපි මේ ලියලා තියෙන දේවල් වල මෙතන තියෙන ලොකු space එකක්. එහෙම නැත්නම් tab තුනක් වගේ තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන tab තුනක් තියෙනවා. එතකොට එතනින් එහාට මෙතනින් අපි ගිහිල්ලා આવොත් එහෙම මේ ස්පේස් එකෙන් පස්සේ අලුතෙන් new line එක මෙතනට එනකම්ම ආයේ ඉඩක් තියෙනවා. එතකොට ඔයාලට පේන්නේ ඇති JavaScript මෙහෙම script tag එකක් ඇතුලේ අපිට මෙහෙම tabs කියන්නේ මේ විදිහට tab දුන්නත් ස්පේස් එකක් පාවිච්චි කරත් එහෙම නැත්නම් මෙහෙම new line එකක් දුන්නත් එතකොට මම මේකට තව tabs පාවිච්චි කරත් කිසිම ගැටලුවක් නැතුව අපේ කෝඩ් එක රන් වෙනවා. එතකොට අපි මේ කරපු දේ නිසා මේකට additional මේ spaces add වෙනවත් ඒ වගේ කියන දේවල් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ එහෙම දෙයක් වෙන්නේ නැහැ. අපේ සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන output එක මෙතන තියෙනවා. එතකොට ඔයාලට පේන ඇති මේ script එක ඇතුලේ JavaScript engine එක මේක run කරා යනකොට අපි මේ තියෙන අමතරව තියෙන spaces tabs මේ new lines මේ විදිහට තියලා තියෙන දේවල් වගේ එයා තේරුම් ගන්නේ නැහැ. තේරුම් ගන්නේ නැහැ කියන්නේ එයා identify කරගන්නේ නැහැ. ඒවා program එකට අදාළ කරන statement විදියට. උදාහරණයකට දැන් මේක new line එකක් මෙතන මම මේ විදිහට තිබ්බනම් මේක ඇත්තටම program එකේ new line එක කියන එකත් consider කරනවා නම් ඇත්තටම run වෙන වෙලාවෙදී එයා මේකට මෙතන space එකක් හො දෙන්න ඕනේ. ඒ කියන්නේ අපි output එකට space එකක් හො දෙන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා ඇති අපි එහෙම කරා කියලා මෙහෙම tab එකක් තිබ්බා කියලා space එකක් තිබ්බා කියලා එයා කිසිම වෙලාවක ඒක බාධාවක් කරගන්නේ නැහැ program එකට. එතකොට ඔයාලා මතක තියාගන්න ඕන මේක තමයි අනිත් rule එක. එහෙම නැතිනම් JavaScript වල තියෙන අනිත් නීතිය. අපි සාමාන්‍යයෙන් නීති කියන්නේ ඇත්තට මේක අපිට benefit එකක් තියෙන ඇත්තටම. ඒ කියන්නේ මේ feature එක. එතකොට ඔයා දන්නවා අපිට ඕන විදිහට code එක organize කරන්න පුළුවන්. එතකොට දැන් උදාහරණයක් විදිහට මම මෙතන ලියලා පෙන්නන්නම්. මේක අපි ඉස්සරහට කතා කරමු මේ කියන මේ statement කියන්නේ අපි මේ ලියන දේවල් මොනවද කියන එක. උදාහරණයක් විදිහට හිතන්න if x සමානයි 0යි කියන එක දාලා මම enter කරලා මෙතන console.log yes වගේ මොකක් හරි අපි මේ විදිහට අපි මේ කෝඩ් එකක් ලියනවා කියලා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන ස්පේස් එකක් තියෙනවා if එක පටන් ගන්න තියෙන්නේ මෙහෙම. ඊට පස්සේ මම බ්‍රැකට් කියන්නේ curly bracket open කරලා ඒකට පස්සේ ස්පේස් එකක් තියලා මෙතනත් පොඩි gap එකක් තියලා තමයි මේ console.log එක ලිව්වේ. එතකොට ඔයාලට පේන්නේ ඇති මේ විදිහට මම කෝඩ් එක ලිව්වත්
මට කිසි ගැටලුවක් නැහැ මේක රන් වෙන වෙලාවට. මම මෙතනදී ඩිෆයින් කරන්නම් වා කියන error එකක් එන්න වෙන්න මම ඩිෆයින් කරන්නම් වා කියන එක සමානයි බිඳුවයි කියලා. එතකොට ඔයාලට පේනවා ඇති සරි මෙතන වෙන්න ඕනේ මේ වගේ එකක්. එතකොට ඔයාලට පේනවා ඇති කිසි ගැටලුවක් නැතුව ප්‍රෝග්‍රෑම් එක මෙතනත් මේ අවුට්පුට් එක දෙනවා සහ මෙතනත් අපිට ඕන කරන විදිහට අවුට්පුට් එක එහෙම තියෙනවා. එතකොට ඔයාලා දැනගන්න ඕන දේ තමයි අපිට කෝඩ් එක මේ විදිහට ලස්සනට ලියන්න පුළුවන් ටැබ් එක ස්පේස් එක වගේ දේවල් පාවිච්චි කරලා. එහෙම ඔයා ඒ ඇඩිෂනලි ඔයා මේ ඇඩ් කරන ස්පේසස් ටැබ්ස් මේ එන්ටර් කරලා නිව් ලයින් ගන්න වගේ දේවල් ඉන්ටර්ප්‍රිටර් එක අයිඩෙන්ටිෆයි කරගන්න නැහැ. එහෙම නැත්නම් JavaScript එන්ජින් එක අයිඩෙන්ටිෆයි කරගන්න නැහැ. ඒවා ප්‍රෝග්‍රෑම් එකේ ස්ටේට්මන්ට් කියන එක. ඒක ඔයාලුව තියාගන්න. එතකොට ඔයාලට ලස්සනට මේ කෝඩ් එක පිළිවෙලකට ලියන්න පුළුවන්. ඒ දේ ඔයා දැනගත්තා නම් හරියි. ඊට පස්සේ අනිත් දේ තමයි ඔයාලා දැනගන්න ඕන දේ අපි සාමාන්‍යයෙන් දැන් කෝඩ් එක අපිට ඕන විදිහට අපි ලියාගෙන යනකොට අපි හිතමු මේ වගේ. එහෙනම් අපි ඉස්සෙල්ලා මේ ගැන කතා කරමු. අපි කතා කරමු මෙහෙම දැන් JavaScript වල සාමාන්‍යයෙන් අපි variable එකක් define කරනවා හරිය අපි අදාළ කරන අපි හිතමු උදාහරණයක් විදිහට අපි ඉස්සරහට කතා කරන කොහොමද මේ variable define කරන්න නිසා මොනවද JavaScript වල දෙන data types ඒ වගේ කියන දේවල්. උදාහරණයක් විදිහට මම මෙතනින් ගත්තොත් එහෙනම් variable එක මම හදා ගන්නවා name සමානයි මම මෙතන මොකක් හරි නමක් දා ගන්නවා දැනට මේ විදිහට මම නමක් දා ගන්නවා. එතකොට මේක අපිට එක variable මේක variable name එකක් විදිහට ගන්න පුළුවන්. මේක variable එකක් විදිහට ගන්න පුළුවන්. එතකොට මේකේ value එක තමයි මේ තියෙන්නේ. හරිද? එතකොට මම මේක කියනවා මෙතන මෙන්න මේකෙදි මම කියනවා මගේ variable එක ඇත්තටම print කරන්න කියලා. මම මේක අයින් කරලා දානවා. මේ විදිහට. එතකොට අපිට පේනවා ඇති මෙතන එක print වෙනවා. මේ name එක. JavaScript කියලා කියන්නේ case sensitive language එකක්. ඒක case insensitive නෙමෙයි. ඒ කියන්නේ case sensitive කියලා කියන්නේ ඔයා මේකේ ඔයා දැන් මෙතන name එක කියන එකේ ඔයාට ඕන නම් පාවිච්චි කරන්න පුළුවන් n කියන එක capital එකක්. මෙන්න මේ වගේ. එතකොට ඔයා දන්නවා සාමාන්‍යයෙන් අපි case insensitive කියලා කතා කරනවා නම් case එක බලපාන්නේ නැහැ. හරිද? එතකොට එහෙම එකක් නම් අපිට ඇත්තටම මේක වා කියන එක name කියලා දාලා අපි මේ දීලා තියෙන එක ඇත්තටම මෙතනදී හරි විදියට නම් වැඩ කරන්න ඕනේ case insensitive නම්. ඒ කියන්නේ case එක ඇත්තටම consider කරන්නේ නැත්තම්. එතකොට මම මේක save කරොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙතන මොකුත් display වෙන්නේ නැහැ. එතකොට අනිත් එක කියනවා uncouched reference error එක name is not defined කියලා. එතකොට name කියන එක define කරලා නැහැ කියලා. එතකොට ඔයාලට එතනින්ම පේනවා JavaScript කියලා කියන්නේ case sensitive programming language එකක්. ඒක නිසා සාමාන්‍ය variable names එතකොට තව ඔයාට ඉස්සරහට යනකොට ඔයා define කරන ගොඩක් දේවල් එතකොට functions වල තියෙන ඔයා ඒ විදිහට naming කරනකොට ගොඩක් වෙලාවට ඔයා හැම වෙලේම case sensitive programming language එක කියන එක තේරුම් අරගෙන තමයි ඔයා හැම එකටම නම් දෙනකොට ඒ වගේ දේවල් පාවිච්චි කරන්න ඕනේ. ඒක නිසා ඒක ගැනත් ඔයාලා දැනගන්න. ඒක විශේෂයෙන් වැදගත් වෙනවා. අනිත් දේ තමයි ඔයාලා සාමාන්‍යයෙන් මෙහෙම JavaScript code එකක් ලියගෙන යනකොට ඔයාට ඕන වෙනවා මේ JavaScript code එක comment කරන්න. comment කරනවා කියලා කියන්නේ ඔයාලා සමහරවිට අලුත්ම කෙනෙක් නම් ඔයාලා දන්නවා සාමාන්‍ය අපි program එක ලියාගෙන යනකොට වෙන කෙනෙක්ට එහෙම නැත්නම් ඔයාගේ code එක ලිව්වට පස්සේ වෙන කෙනෙක් මේක read කරනවා නම් හරි එහෙම නැත්නම් ඇත්තටම මේ logic එකේ මොකද වෙන්නේ කියන දේ ඔයාලට code එක ඇතුළෙම ලියලා තියන්න ඕනේ නම් හරි එහෙම නැත්නම් හදිසි හරි අපිට ඇත්තටම මේ ඩෙවලොප් කරගෙන යනකොට එක ලොජික් එකක් අපිට ඕනේ නැහැ කියලා. අපිට ඒක කෝඩ් එක හැබැයි සම්පූර්ණයෙන් අයින් කරන්න බෑ. කෝඩ් එක මේකේ තියෙන්න ඕනේ. හැබැයි අපේ ප්‍රෝග්‍රෑම් එකට ඒක වෙබ් බ්‍රවුසරේ රන් කරන එකක් විදිහට අයිඩෙන්ටිෆයි කරගන්න නැති වෙන්නත් ඕනේ. වගේ කියන දේවල් වලට කරන්න නම් කමෙන්ට්ස් කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් JavaScript වලදී කමෙන්ට් පාවිච්චි කරන්න ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි අපිට පුළුවන් මෙහෙම double forward slash පාවිච්චි කරන්න. කරලා this is variable අපි හිතමු this is variable මොකක් හරි අපි කැමති ටෙක්ස්ට් එකක් මෙතන දෙන්න පුළුවන් කැමති එකක් මේ විදිහට. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ මොකක් හරි ටෙක්ස්ට් එකක් එහෙම වලට ලියන්න ඕන නම් මේ ගැන විස්තරයක් ඔයාලට කියන්න ඕන නම් ඔයාලට මේ වගේ double forward slash පාවිච්චි කරලා single line comment එකක් ඔයාලට JavaScript වල පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම. එතකොට ඒක ඔයාලට පේන්නේ නැති ප්‍රෝග්‍රෑම් එකේ කිසිම තැනකට ඒක බලපෑවේ නැහැ. එතකොට ඒක කිසි අපිට ගැටලුවකුත් නැහැ. අපිට ඕන වැඩේ වෙලා තියෙනවා. එතකොට අපිට මොන හරි දෙයක් අපිට මල්ටි ලයින් අපිට කමෙන්ට් කරන්න ඕන. ඒ කියන්නේ ඔයා හිතමු දැන් මෙතනද ඔයාට ඇවිල්ලා ඔයාට අනිත් විදිහ තමයි ඔයාට ඇවිල්ලා මේ this is comment line to හරි මොකක් හරි ඒ වගේ ඔයාට මේ වගේ කොහොම double forward slash දාගෙන ඔයාට මේ විදිහට කමෙන්ට් කරගෙන යන්නත් පුළුවන්.
අනිත් දේ තමයි ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන් විදිය ෆෝවර්ඩ් ස්ලෑෂ් එකත් එක්ක ස්ටාර් එක දීලා ඊට පස්සේ ආය ස්ටාර් එකෙන් ආය ෆෝවර්ඩ් ස්ලෑෂ් එක දුන්නොත් එහෙම ඔයාලට මෙන්න මේ දෙක අතර තියෙන මෙන්න මේ බ්ලොක් එක ඇත්තටම කමෙන්ට් ඒරියා එකක් විදිහට තමයි JavaScript එකේ JavaScript engine එක identify කරගන්නේ. එතකොට මෙතනදී ඔයාලා ලිව්වොත් එහෙම this is comment line ඒ වගේ කියලා. එතකොට ඔයාලට පේන ඇති ඒකත් identify කරගත්තේ නැහැ අපේ කෝඩ් එකේ තියෙන එක ස්ටේට්මන්ට් එකක් විදිහට. එතකොට අපි තේරුම් ගන්න ඕන දේ තමයි අපිට පුළුවන් මෙන්න මේ වගේ ෆෝවර්ඩ් ස්ලෑෂ් එකයි ස්ටාර් එකයි පාවිච්චි කරලා අපිට මේ වගේ කමෙන්ට් එකකුත් දෙන්න පුළුවන් කියන එක. අනිත් දේ තමයි අපි දැන් මේකෙදි කතා කරේ දැන් කොහොමද මෙතනක් තියෙන සිංගල් ලයින් එකක්. හැබැයි අපිට මල්ටි ලයින් දෙන්න ඕන නම් කමෙන්ට්ස් වල අපිට පුළුවන් ඇත්තට මෙන්න මේ විදිහට පාවිච්චි කරන්නත්. අපිට පුළුවන් මෙන්න මේ කියන ෆෝවර්ඩ් ස්ලෑෂ් එක ස්ටාර් එකයි අපි මෙතනින් ඕපන් කරලා මෙතනින් ක්ලෝස් කරන තාක්කල් මේ තියෙන ඒරියා එකේ තියෙන ඕනම දෙයක් ඔයා රයිට් කරන දෙයක් කමෙන්ට් එකකට තමයි අයිති වෙන්නේ. මම මේක ඉදිවොත් එහෙම කමෙන්ට් ලයින් 1 කමෙන්ට් ලයින් 2 වගේ කියලා ඔයා මෙතන මේ විදිහට කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. ඔයාලට කැමති ඩිස්ක්‍රිප්ෂන් එක මෙතන දාන්න පුළුවන්. ඒතකොට පේන ඇති ඒකත් ප්‍රෝග්‍රෑම් එකට බලපෑමක් උනේ නැහැ. අපි සාමාන්‍යයෙන් මෙහෙම කරගෙන යනකොට අපි එක දෙයක් තමයි දැන් සමහර ප්‍රෝග්‍රෑම් ලැන්ග්වේජ් වල මේක ඔටෝ එනවා. ඔයාලට ඕන නම් මෙන්න මේ විදිහට තව මේ ලයින් එකේ ලයින් එකට ස්ටාර් දාගෙන යන්නත් පුළුවන්. ඒක ඇත්තටම අත්‍යවශ්‍ය නැහැ. ඔයා මේ බ්ලොක් දෙකක් අතරේ ඔයා ලියන දෙයක් ඒක මල්ටි ලයින් කමෙන්ට් ඒරියා එකක් විදිහට තමයි ඩිෆයින් වෙන්නේ. එතකොට ඔයා ඒක ගැන දැනගන්න. ඔන්න ඔය දේවල් ටික තමයි අපිට සාමාන්‍ය JavaScript පාවිච්චි කරන rules විදිහට තියෙන්නේ. අනිත් දේ තමයි මම ඔයාලට තව එක දෙයක් කියන්නම්. අපි සාමාන්‍යයෙන් JavaScript අපි ලියනකොට මේ script tag එක තුළ මෙහෙම ලියනවා වගේම මේක ලිව්වට පස්සේ ගොඩක් වෙලාවට modern web browsers කියන ඇත්තටම latest web browsers නම් ගොඩක් වෙලාවට මේක තේරුම් ගන්නවා JavaScript execute කරන්න පුළුවන් facilities එයාලගේ browsers වල inbuilt තියෙනවා. හැබැයි සමහර browser versions තියෙන්න පුළුවන් නැත්නම් browsers තියෙන්න පුළුවන් script support කරන්නේ නැති. අන්න ඒ වගේ දෙයක් identify කරගන්න නම් ඇත්තටම තියෙනවා tag එකක් no script කියලා. no script කියන tag එක open කරලා sorry අපි මෙන්න මෙහෙම මොකක් හරි text එකක් අපිට දාලා තියන්න පුළුවන්. I cannot run script run JavaScript මේ වගේ මොකක් හරි අපිට දාලා තියන්න පුළුවන්. මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. මම මේ නිකන් එකක් ලිව්වේ. එතකොට ඔයා මේ වගේ no script tag එකක් දාලා ඔයාට ඕන නම් සාමාන්‍යයෙන් එහෙම මොකක් හරි message එකක් දාලා තියන්න පුළුවන්. web browser එකේ මොකද්ද පෙන්වන්න ඕනේ ඇත්තට මේ browser එකේ JavaScript support කරන්නේ නැත්නම් කියන එක. ඒතර ගොඩක් වෙලාවට පරණ version එකක නැත්නම් JavaScript support කරන්නේ නැති version එකක මේ browser එක ඔයාගේ code එක run කරන්න හදනවා නම් කවුරු open කරන්න හදනවා නම් එයාට මේ message එක පේනවා. ඒතකොට එතනින් මෙයාට තේරුම් ගන්න පුළුවන් JavaScript මේ program එකේ run වෙනවා. නමුත් මගේ JavaScript support කරන browser එක නෙමෙයි තියෙන්නේ. ඒක නිසා මේ ප්‍රශ්නේ එන්නේ. ඒක නිසා මම මේක support කරන browser එක run කරගන්න ඕනේ කියන එක එයාට තේරෙනවා. එතකොට ඔයාට සාමාන්‍යයෙන් මේ no script කියන tag එක පාවිච්චි කරලා ඔයාට browser එකේ scripting වලට support කරනවද නැද්ද කියන එක තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ ගැන වැඩි දුර ඔයාට ඉගෙන ගන්න පුළුවන් ඇත්තටම මෙන්න මේ MDN web docs එකට ගියාට පස්සේ ඔයාට ඇත්තටම මේක හැම එකක්ම හැම tag එකක් ගැන විස්තර තියෙනවා. එතකොට මේ no script කියන tag එකේදී ඔයාට explain කරනවා ඒක සම්බන්ධ විස්තර මොනවද කියන එක. ඔයාට ඕන එතනින් ඔයාට ගිහිල්ලා ඒක බලන්නත් පුළුවන්. හරි. ඔය දේවල් ටික තමයි මම අද කතා කරන්න කල්පනා කරේ ඔයාලත් එක්ක. එතකොට අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු අපි මොනවද තියෙන variable. ඇත්තටම අපි JavaScript ලියාගෙන යනකොට අපිට තියෙන variable එහෙම නැත්නම් data types මොනවද කියන එක අපි ඒ ගැන කතා කරමු ඊළඟ වීඩියෝ එකේදී. සහ අපිට ඇත්තටම program එකක් ලියනකොට JavaScript program එකක් ලියනකොට අපිට variable name, function name එහෙම නැත්නම් object name කරන්න ඒ වගේ කියන දේවල් වලට අපිට ගන්න පුළුවන්. දැන් මෙතන මම name කියලා ගත්තනේ. ඒතර මේ name කියලා ගත්තා වගේම මේ ලෝකේ තියෙන හැම වචනෙම මට මෙතනට පාවිච්චි කරන්න පුළුවන් කියලා එකක් නැහැ. අනිත් එක variable එකක් start කරනකොට මොන වගේ විදිහටද start කරන්න ඕනේ වගේ කියලා තවත් rules තියෙනවා. අපි ඒ ගැන කතා කරමු ඊළඟ වීඩියෝ එකේදී. අපි තවත් ගොඩක් දේවල් ඉගෙන ගමු. ඔයාලා හිතනවා නම් මේ දේ ගොඩක් වැදගත් කියලා සහ අනිත් අයටත් මේක ඉගෙන ගන්න දෙයක් තියෙනවා කියලා වීඩියෝ එක share කරලා ඒ අයටත් මේ දේවල් ඉගෙන ගන්න දෙන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න.
නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අපි දාන මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාලට සුබ දවසක්.